ට්‍රිප් එක වන්දරින් පඳුරද්දා දෙවුන් දොරින් සුන්දර පාත රති කොමේ කස්තුරි මාමා. මං හිතන්නේ දේශපාලනඥයෙක් ද? ඔව්. මේ පාර ප්‍රාදේශීය සභාවට ධාරානිපාත සංවර්ධන පක්ෂයෙන් මමත් ඉල්ලුම් කරනවා අයියේ. අනේ නිකන් යන්න මහත්තයෝ යන්න ඈ කන්නත් නෑ බොන්නත් නෑ ඈ ලෙඩක් දුකක් අසනීපයක් වෙච්ච වෙලාවට බොන්න අරක් ගුටියක් තියනවද? තියෙනවා ගණන් ඈ වේදනාවෙන් කතා කරන්නේ මේක කාලා තියන්නේ නාන වේදනාවෙන් කතා කරන්නේ. රත්තරන් අයියේ නැගිටින්න. නැගිටින්න අයියේ. අයියේ ඔය කන බොන ප්‍රශ්න වල විසඳුම් දෙන්න තමා මම මේ පාර ප්‍රාදේශීය සභාවට ඉල්ලන්නේ. එහෙම දිනලා විසඳුම් දෙනකන් මං ඔබතුමාට තාවකාලික විසඳුමක් ලබා දෙන්නම් දැන්. ඔය ඉන්න ලස්සනයි ඈ. අයියේ මේ සල්ලි තියාගෙන ගන්න භාගයක්. ඈ? ඈ දුක දැනට ලස්සන චවුල හදලා තියෙනවා මහත්තයා. දැන් මහත්තයා කට්ටිය දැන් ගියා. නෑ නෑ අයියේ අයියේ දැන් නෙමෙයි, නෑ නෑ දැන් ගාව දැන් නෙමෙයි. අදාළ දවස මං ඔබතුමාට දැනුවත් කරනම් අනිවාර්යයෙන්ම. අනිවාර්යෙන් කියනවනේ. කියනවා අනිවාර්යයෙන්ම. එහෙනම් ජය වේවා. එහෙනම් ජය වේවා. දැන් මිනිස්සු ඈ දුක දැනන හදවතක් තියෙන ඇත්තටම මිනිස්සෙක්. ආදරේ ආදරේ. ගොවි මහත්තයෝ. ආ නේ මහත්තයෝ මං බැලුවා මොකෝ පරක්කු කියලා. මහත්තයෝ දාගන්න. වඳුර 12යි, රිලව් 8 දෙනයි, ඉට්ටෑවෝ දෙන්නයි, මුවෝ 4 දෙනයි. එතකොට මහත්තයෝ මදුරුවෝ 12යි. 13යි මහත්තයෝ. තව මහත්තයෝ පොළඟයි. පොළඟයි? ඔව් ඔව් ඔය මහත්තයලා ඔය පාගන් ඉන්න පොල් පිට තියෙන්නේ. ඔව්. ඕක අස්සටනේ දැන් රිංගුවේ. මහත්තයෝ ඔය පළු ගහ පැත්තට දුවන්න එපා. ඔතන තනි අලියා හිටියා. මහත්තයෝ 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 කවුද ඔබතුමන්ලා? මහත්මයා අපි ධාරානිපාත සංවර්ධන පක්ෂයෙන් මේ පාර ප්‍රාදේශීය සභාවට මමත් තරග වදිනවා. කතා කරන්න එපා මහත්තයෝ, දේශපාලනය ගැන නම් අපේ කිසිම උනන්දුවක් නෑ. අපි කිසිම කෙනෙකුට ඡන්දෙ දෙන්නේ නෑ. කිසිම කෙනෙකුට නෑ. මහත්මයාලා ඉතින් අපේ ප්‍රතිපත්ති මොනවද කියලා දන්නේ නැතුවනේ ඔහොම කතා කරන්නේ. පුදුම ආර්ථික ප්‍රතිපත්ති ගොඩක්නේ මහත්තයෝ මේකේ තියෙන්නේ. ඔබතුමන්ලා මේක පැහැදිලි කරලා දෙනකන් අපි හැමෝම අන්ධයෝ වගේ හිටියේ. බලන්න එපැයි දැනුම. මහත්තයා බය වෙන්න එපා, මේ පාර ඡන්දෙ මහත්තයාටමයි. ඕන උදව්වක් තිබ්බොත් කියන්න. ඕන උදව්වක්, ඕන උදව්වක්. ඉතින් බලන්න කන්නකෝ, කන්න. කන්න. මහත්තයා අපි ධාරානිපාත සංවර්ධන පක්ෂයෙන් මේ පාර ප්‍රාදේශීය සභාවට ඉල්ලන්නේ මම. මෙහෙම මේ රටවල් හදන්න බැහැනේ. මෙහෙම මේ රට හදන්න බෑ. දැන් බලන්න ලංකාවේ දළ දේශීය නිෂ්පාදිතය කීයද? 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 බිලියන 3යි. උද්දමන අනුපාතය මේ විදි ලංකාවේ කීයද? 8.5. 8.5. ඒ වගේ ගානක තමයි තියෙන්නේ. අග එක. ඔව් අග එක, අග එක, අග එක, අග එක. නෑ නේද අංකල්? ලංකාවේ දළ දේශීය නිෂ්පාදනය ඇමරිකන් ඩොලර් බිලියන 84.36යි. ඈ? ඒ වගේම 2025 පෙබරවාරි වෙද්දි ලංකාවේ උද්දමන අනුපාතය ඍණ 3.9යි. වෙන්න බෑනේ. මම ඊයේ උදේනේ කිව්වේ මේ ජාතීන්ගේ ධනය පොත. කවුද මේක ලිව්වේ? මේ කවුද ඒක ලිව්වේ? ඇඩම් සුමිත් තමයි ලිව්වේ ජාතීන්ගේ ධනය පොත. ජාතීන්ගේ ධනය පොත ලිව්වේ ඇඩම් සුමිත් නෙවෙයි, ඇඩම් ස්මිත්. ඈ? ඇත්තද ලේකම් මල්ලි? ඇඩම් සුමිත් නෙමෙයි, ස්මිත්. නේ? දැන් ඔය රටේ ආර්ථිකය පැත්තකින් තියන්නකෝ. ගන්නකො බිස්නස් පැත්ත. කවුද බිස්නස් එකක් පටන් ගන්නකොට සුදු අත විශ්ලේෂණය කරන්නේ? කවුරුත් කරන්නේ නෑ. සුදු අත නෙවෙයි අංකල්, ශදු අත. ඒ කියන්නේ ශක්තීන් දුර්වලතා අවස්ථා තර්ජන කියන එක. හරි හරි ඒ වුණාට ඉතින් ලංකාවේ මොන බිස්නස් එක කරත් ලංකාවේ මූල්‍ය ස්ථායීතාවය පවත්වාගෙන නියාමනය කරන්නේ ලෝක බැංකුවනේ. ඒක කරන්නේ ලෝක බැංකුව නෙවෙයි. ඒක කරන්නේ ලංකාවේ මහ බැංකුව. ඒක හරි පුතා. ඔය මේ මහ බැංකුවට ඔය IFM එකේ ණය ගෙවන්නවත් අතේ සල්ලි නෑ. IFM නෙවෙයි අංකල්, IMF. ඒ කියන්නේ International Monetary Fund. අපේක්ෂකතුමා මේ ඔය ඔක්කොම මේ ආර්ථිකයි ඔක්කොම අතෑරලා දාන්නකෝ. දැන් ගන්නකෝ, දැන් හැදෙන ළමයි වැඩිහිටියන්ට ගරු කරන්න දන්නේ නෑ. එකට එක කියාගෙන එනවා. දෙමාපියන්ට ගරු කරන්න දන්නේ නෑ. තාත්තේ එහෙනම් මං ගිහිල්ලා එන්නම්. හෙට දිනන ඔබේ දරුවාගේ අනාගතය සවිමත් කරන්න. 2027 උසස් පෙළ ඉකොන් BS Bandara Dissanayake නව පන්ති ආරම්භය. නුගේගොඩ අප්‍රේල් 1 අඟහරුවාදා උදේ 8ට, කිරිබත්ගොඩ අප්‍රේල් 2 බදාදා උදේ 9ට, ගම්පහ අප්‍රේල් 3 බ්‍රහස්පතින්දා උදේ 8ට, පානදුර අප්‍රේල් 4 සිකුරාදා උදේ 8ට. ඔන්ලයින් ක්ලාස් මාර්තු 31 සඳුදා රාත්‍රී 7ට. මෝඩ යකෙක් මූ. සුදු අත රෙද්දක් කියලා ඇද්දි වතත් නැති වෙනවා තාම. තොපි දෙන්නත් හෙට ඉඳලා බණ්ඩාර දිසානායක සර්ගේ පන්ති යන්න ලෑස්ති වෙන්න ඕනේ හරිද?